මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් සංසන්දනය කරද්දී වටිනම ස්මාර්ට්ෆෝන් එක කෝකද? ඉතින් මගේ යාළුවෝ Samsung Galaxy A54 5G ස්මාර්ට්ෆෝන් එකත් එක්ක Galaxy A73 5G ස්මාර්ට්ෆෝන් එක ස්මාර්ට්ෆෝන් දෙකේම ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී වාට A54 ෆෝන් එකට හම්බ වෙනවා S23 series එකේ shape එකෙන් වගේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට කැමරා ඩිසයින් එක ලැබෙනවා. ඒ කියන්නේ triple camera setup එකක් සහ flash light එක. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එක A73 device එකට හම්බ වෙනවා quad camera setup එකක් සහ ඉතින් වාට bump එකක් shape එකේ තමයි කැමරා ඩිසයින් එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ සහ flash light එක. ඉතින් වාට උපරිම කෙටියෙන් කතා කරන්නම් වෙනස්කම් කොහොමද කියන එක පිළිබඳව මගේ යාළුවෝ මැටීරියල් එක පැත්තෙන් සඳහන් කරද්දී වාට glass back side එකක් සහ plastic frame එකක් තමයි ඔයාට A54 ෆෝන් එකට හම්බ වෙන්නේ සාපේක්ෂව plastic material එකක් තමයි A73 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ මේ device එකට back protection එක වාට Gorilla Glass 5 වලින් protection එකක් හම්බ වෙනවා A54 ෆෝන් එකට A73 ස්මාර්ට්ෆෝන් එකට අපිට ලොකුවටම සඳහන් වෙන්නේ නැහැ ස්මාර්ට්ෆෝන් එකට තියනවද කියන එක පිළිබඳව නැති වෙන්නත් පුළුවන්කම තියෙන විදිහට plastic material එකක යුක්තව ෆෝන් දෙකේම බර ග්‍රෑම් 202ක වගේ යුක්ත බරකින් තමයි A54 ෆෝන් එක. එතකොට ග්‍රෑම් 181ක වගේ යුක්ත බරකින් තමයි A73 device එක. ඉතින් මේ ෆෝන් එක ටිකක් අපිට ලොකු device එකක් විදිහට display size එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ A54 ෆෝන් එකට සාපේක්ෂව බලද්දී ටිකක් ලොකු display එකක් එනවා. ඒ වගේම තමයි frame thickness අගේ පැත්තෙන් වාට මිලිමීටර් 8.2 වගේ frame thickness අගයක් තමයි A54 ෆෝන් එකට. A73 device එක වාට මිලිමීටර් 7.6 වගේ frame thickness අගයක්. ඔයාට මේ device එක හීනි frame එකක් විදිහට තියෙන device එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන් A54 ෆෝන් එකත් එක්ක බලද්දී A73 ස්මාර්ට්ෆෝන් එක. ඒ වගේම තමයි SIM එක පැත්තෙන් කතා කරද්දී වාට SIM එකක් සහිතව SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා A54 ෆෝන් එකටත්. එතකොට A73 ෆෝන් එකටත් එහෙම තමයි. ඔයාට eSIM පහසුකම හම්බ වෙනවා මෙන්න මේ A54 ෆෝන් එකට බොහෝ දුරට ඔයාට eSIM පහසුකම ඇතිව SD card එක 1TB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ sound quality පැත්තෙන් වාට stereo sound experience ෆෝන් දෙකටම ලැබෙනවා හොඳ sound quality එකකින් යුක්තව. headphone jack එක පැත්තෙන් headphone jack එක ෆෝන් දෙකටම ලැබෙන්නේ නැහැ කොහොමත්. ඒ වගේම තමයි IP rating වාට IP67 water and dust resistant පහසුකම ස්මාර්ට්ෆෝන් දෙකටම මගේ යාළුවෝ ලැබෙනවා. උපරිම කෙටියෙන් කතා කරමු අපි display එක පැත්තෙන් කතා කරද්දී display එකට හම්බ වෙනවා පංචවල cutout එකක් සහිතව display notch එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. size එක quality වාට අඟල් 6.4 inch super AMOLED display එකක් තමයි A54 ෆෝන් එකට. එතකොට අඟල් 6.7 inch ටිකක් ලොකු display එකක් වෙනවා මෙන්න මේක A73 ස්මාර්ට්ෆෝන් එකට. super AMOLED plus display එකක් තමයි මගේ යාළුවෝ මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ ලොකු display එකකින් සමන්විතව මගේ යාළුවෝ. ඒ වගේම තමයි device දෙකේම තියෙන refresh rate එක පැත්තෙන් වාට 120 Hz වලින් support කරන screen refresh rate එකක් ස්මාර්ට්ෆෝන් දෙකම අපිට screen එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට touch sampling rate එක වාට 240 Hz වලින් support කරන touch sampling rate එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඊට අමතරව HDR10 plus color mode එක A54 ෆෝන් එකට HDR10 පහසුකම තමයි A73 ස්මාර්ට්ෆෝන් එකට brightness level එක වාට නිස් 1000ක වගේ එන brightness level එකක් තමයි A54 ෆෝන් එකට හම්බ වෙන්නේ උපරිම quality. එතකොට නිස් 800ක වගේ එන brightness level එකක් තමයි A73 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. screen to board ratio එක වාට 82.9ක screen to board ratio එකක් A54 device එකට 87ක වගේ එන screen to board ratio එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට A73 device එකට. resolution pixel resolution වාට 1080x2340 කියන pixel range එකකින් එනවා A54 device එකට. 1080x2400 වගේ එන pixel range එකක් තමයි මගේ යාළුවෝ මේ device එකට හම්බ වෙන්නේ. එතකොට A73 device එකට pixel density එක අඟලකට pixel වාට 403ක වගේ එන pixel density එකක් තමයි A54 device එකට. 393ක වගේ එන pixel density එකක් තමයි A73 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. display protection එක වාට Corning Gorilla Glass 5 වලින් ස්මාර්ට්ෆෝන් දෙකම අපිට බල ගන්නවා display දෙකට තියෙන protection එක විදිහට. color depth එක පැත්තෙන් වාට 16 million වලින් ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන අතර මගේ යාළුවෝ මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන්ම display එක පැත්තෙන් ඔයා හිතන විදිහට හොඳම display එක කෝකද තියෙන්නේ. සාමාන්‍ය විදිහට කතා කරද්දී වාට display දෙකේම අපිට හොඳම quality එකක් වාට detail එකක් හොඳ contrast ratio එකක් අපිට ෆෝන් දෙකටම හම්බ වෙනවා. ඉතින් වාට ඒක 100% සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකෙම තියෙන hardware performance එකෙන් අපිට hardware පැත්තෙන් අපිට මොන වගේ performance එකක් මේ ස්මාර්ට්ෆෝන් දෙකේ display එකට display quality වාට හම්බ වෙනවද කියන එක ගැන යම් තාක් දුරට idea ගන්න පුළුවන්කම තියෙන විදිහට සාපේක්ෂව වාට බැලුමට එක හා සාපේක්ෂව display quality එක ස්මාර්ට්ෆෝන් දෙකෙම ගන්න පුළුවන්කම තියෙන විදිහට සුපිරිම display දෙකකින් යුක්ත වාට මේ device එකට අන්තර්ගත වෙනවා. 100% confirm කරනවා නම් ඉතින් අපි hardware පැත්තෙන්ම කතා කරමු කෝකද හොඳ කියන එක පිළිබඳව. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට
4GB 6GB සහ 8GB RAM එකක් ලැබෙනවා මෙන්න මේ A54 ෆෝන් එකට 6GB සහ 8GB RAM එකක් ලැබෙනවා ඔයාට A73 ස්මාර්ට්ෆෝන් එකට ROM එක ඔයාට 128GB සහ 256 වලින් ඔයාට ෆෝන් දෙකටම internal store එකක් ලැබෙන අතර එතකොට ඔයාට SD කාඩ් එකක් extend පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට SIM එකකින් යුක්තව virtual RAM එක extend කරගන්න පුළුවන්කම තියෙනවා ඔයාට 8GB දක්වා වගේ virtual RAM එකක් ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා ඒක වා ගන්න RAM එකත් එක්ක බොහෝ දුරට වෙනස් වෙන්න පුළුවන්කම තියෙන විදිහට OS එක ඔයාට Android 14 software version එක change වීමකින් සහිතව අනිවාර්යෙන්ම ඔයා වීඩියෝ බලද්දී බොහෝ දුරට change වෙලා තියෙන්න පුළුවන්කම තියෙන විදිහට chipset එක මගේ යාළුවෝ A54 phone එකට ඔයාට Exynos 1385 nanometers වලින් support කරන chipset එක මේ smartphone එකට A73 device එකට Qualcomm Snapdragon 778G 5G 6 nanometers වලින් support කරන chipset එක මේ device එකට Corsair එකෙන් අපිට phone දෙකම CPU හම්බ වෙනවා. එතකොට graphic පැත්තෙන් අපිට GPU එක Mali G68 MP5 කියන graphic version එක A54 device එකට Adreno 642L කියන version එකෙන් එන මෙන්න මේ A73 smartphone එකට ලැබෙනවා මගේ යාළුවෝ. සහ Mac clock speed එක වාට MHz 2400 වගේ අගයක් තමයි smartphone දෙකටම හම්බ වෙන්නේ. ඉතින් මගේ යාළුවෝ සංසන්දනය කරන්නම් ඔයාලට ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරලා ඉතින් ඔයාලට ෆෝන් දෙකම හොඳම ඩිස්ප්ලේ ක්වොලිටි ඩිවයිස් දෙකම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට අපිට අනිත් පැත්තෙමුත් කතා කරමු. ඒ වගේම තමයි හાર્ඩ්වෙයාර් පැත්තෙන් ඔයාලට හොඳටම සංසන්දනය කරද්දී මගේ යාළුවෝ බෙන්ච්මාර්ක් පැත්තෙන් කතා කරද්දී ඔයාලට මෙන්න මේ වගේ අගයක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. benchmark පැත්තෙන් කතා කරද්දී අපිට සාපේක්ෂව මේ වගේ ප්‍රතිඵලයක් වань බලා ගන්න පුළුවන්කම තියෙනවා single core සහ multi core score එකේ තියෙන performance එක කොහොමද කියන එක පිළිබඳව. ඉතින් ඔයාලට ෆෝන් දෙකේම එක හා සාපේක්ෂව ස්පීඩ් එක යුක්තව අපිට average මට්ටමට හිතන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි Antutu benchmark පැත්තෙන් බලද්දී උනත් ඉතින් ඔයාලට ලොකුවටම වෙනසක් වෙන්නේ නැහැ. නමුත් ඔයාලට A54 ෆෝන් එක ඉදිරියෙම තියෙනවා නේද කියන එක ගැන යම් තාක් දුරට ඔයාලට මෙතනින් පැහැදිලි කිරීමක් විදියට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ යාළුවෝ හાર્ඩ්වෙයාර් පැත්තෙන් අපිට අනිත් දේවල් විදිහට කතා කරද්දී වාට ඩිස්ප්ලේ එකට කැමරාවට performance පැත්තට ගේමින් සහ ඉතින් අපිට බැටරිය සහ කනෙක්ටිවිටි පැත්තෙන් කතා කරද්දී වාට ඩිස්ප්ලේ එක ගැන සඳහන් කරොත් වාට A73 ස්මාර්ට්ෆෝන් එකට වඩා A54 ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ තියෙන quality ඩිස්ප්ලේ එකේ තියෙන brightness එක ඩිස්ප්ලේ එකේ තියෙන color accuracy වගේ ගොඩක්ම වැඩි අගයකින් තියෙනව නේද කියන එක ගැන ඔයාට මෙතනින් තමයි idea ගන්න පුළුවන්කම තියෙන සාපේක්ෂව A73 ස්මාර්ට්ෆෝන් එකට වඩා යම් තාක් දුරට හොඳ ක්වොලිටි එකක් මේ ඩිවයිස් එකෙන් ලැබෙනවා නේද කියන එක ගැන ඔයාලට මෙතනින් සාපේක්ෂව අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙනවා හાર્ඩ්වෙයාර් පැත්තෙන් සංසන්දනය කරද්දී සහ කැමරාව පැත්තෙන් කතා කරද්දී ඔයාලට ලොකුවටම වෙනස් වීමක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට එක වගේම ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් දෙකකින්ම අපිට හાર્ඩ්වෙයාර් පැත්තෙන් කැමරාවට ලැබෙනවා කියන එක ගැන ඔයාලට මෙතනින් සඳහන් වෙනවා මගේ යාළුවෝ. ඒ වගේම තමයි performance පැත්තට CPU ස්පීඩ් පැත්තට සහ CPU එකෙන් එන performance පැත්තෙන් කතා කරද්දී අපිට app system වගේ භාවිතා කරද්දී වාට එක හා සාපේක්ෂව කියන්නත් පුළුවන්කම තියෙන විදිහට තියෙනවා. ඒක වාට ලොකුවටම වෙනසක් හම්බ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ෆෝන් දෙකෙම ස්පීඩ්ම ෆෝන් එක A54 5G ස්මාර්ට්ෆෝන් එක තමයි ඉදිරියෙන්ම තියෙන්නේ 100%ක්ම අපි හાર્ඩ්වෙයාර් පැත්තෙන් සංසන්දනය කරද්දී වාට ලොකු වෙනසක් විදිහට ඒක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ෆෝන් දෙකෙන් කෝකට ගියත් අපිට එක හා හાર્ඩ්වෙයාර් ස්පීඩ් එක ෆෝන් දෙකටම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ගේමින් පැත්තෙන් කතා කරලා දුන්නා. ඉතින් වාට ලොකුවටම වෙනසක් එන්නේ නැහැ. ස්මාර්ට්ෆෝන් දෙකේම වාට ගේමින් පැත්තට රන් කරගන්න පුළුවන්කම තියෙන විදිහට හાર્ඩ්වෙයාර් performance ස්මාර්ට්ෆෝන් දෙකටම සාපේක්ෂව ගන්න පුළුවන්කම තියෙනවා. ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ ස්මාර්ට්ෆෝන් දෙකෙන් ගේමින් පැත්තට වාට කෝකට ගියත් එකම ගේමින් එක්ස්පීරියන්ස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට අපි ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ මගේ යාළුවෝ. ඒ වගේම තමයි බැටරිය පැත්තෙන් කතා කරද්දී අපිට ඒකත් එහෙමම තමයි. බැටරියත් අපිට එක හා විදියට තමයි ඉතින් අපිට බැටරි යූස් එකක් ඔයාලට ෆෝන් දෙකේම බලා ගන්න හම්බ වෙන්නේ. ඒක හાર્ඩ්වෙයාර් අප්ඩේට් කරද්දී එහෙම නැත්නම් ඒක සොෆ්ට්වෙයාර් අප්ඩේට් කරද්දී තමයි ඒක චූටි වෙනසකින් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට data transmission connectivity පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා A54 ෆෝන් එක. එහෙම නැත්නම් data speed එක connection speed එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ device එක A54 ෆෝන් එක ඉදිරියෙන්ම තියෙනව නේද කියන එක ගැන ඒකත් අපිට ලොකුවට වෙනසක් එන්නේ නැහැ. 100%ක්ම සංසන්දනය කරගද්දී A54 ෆෝන් එක ඉදිරියෙන්ම තියෙනව නේද කියන එක ගැන ඔයාලට හાર્ඩ්වෙයාර් පැත්තෙන් සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන විදිහට මේකම තමයි ඉදිරියෙන්ම තියෙන A73 ස්මාර්ට්ෆෝන් එකට වඩා ඔයා 100%ක් හොඳටම කම්පෙයාර් කරද්දී එහෙම නැතු ඉතින් අපිට සාමාන්‍ය විදිහට ගද්දී ෆෝන් දෙකෙම එක හා සාපේක්ෂ ස්පීඩ් එකක් ඔයාලට normally බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට කැමරා setup එක මගේ යාළු ෆෝන් දෙකටම optical image stabilization පහසුකම හම්බ වෙනවා. ඒ වගේම තමයි A73 ස්මාර්ට්ෆෝන් එකට electronic stabilization පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර ඉතින් A54 ෆෝන් එක පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 50ක aperture f1.8 early wide lens එකක් මෙගාපික්සල් 12ක aperture f2.2 ultra wide lens එකක් සහ මෙගාපික්සල් 5ක aperture f2.4 macro lens එකක් ඔයාලට device එකට අන්තර්ගත වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් ඔයාලට quality වගේ දේවල් මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට පුළුවන් නම් quality චුට්ටක් වැඩි කරලා බලන්න. එතකොට ඔයාලට යම් තාක් දුරට idea එකක් ගන්න පුළුවන් සාපේක්ෂව quality මොකේද තියෙන්නේ කියන එක පිළිබඳව. එතකොට A73 ස්මාර්ට්ෆෝන් එකට quad camera setup එක මෙගාපික්සල් 108ක වගේ වෙන lens එකක් තමයි device එකට අන්තර්ගත වෙන්නේ. OIS පහසුකම සහිතව මෙගාපික්සල් 12ක aperture f2
f2.2 ultra wide පහසුකම සහ මෙගාපික්සල් 5ක aperture f2.4 macro lens එකක් සහ water depth lens එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම තියෙන විදියට hardware පැත්තෙම තමයි ඉතින් වාට සංසන්දනය කරේ කැමරා quality පැත්තේ මොකක්ද ඉදිරියෙම තියෙන්නේ කියන එක පිළිබඳව. මොකද මෙගාපික්සල් ගානින් බලනකොට වඩා ඉතින් අපිට hardware පැත්තෙම තමයි හොඳම chipset එකත් එක්ක එන performance පැත්තේ මොකක්ද ඉදිරියෙම තියෙන්නේ කියන එක ගැන තමයි වාට idea ගන්න පුළුවන්කම තියෙන්නේ. A54 ෆෝන් එකට වාට ප්‍රධාන ලෙන්ස් එක පැත්තෙන් හම්බ වෙනවා Sony IMX766 කියන ලෙන්ස් එක තමයි ඉතින් මගේ යාළුවෝ මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙන්නේ. සාපේක්ෂව ෆීචර්ස් පැත්තෙන් අපිට ෆෝන් දෙකටම සාමාන්‍ය විදිහට වෙන ෆීචර්ස් පැත්තෙන් කතා කරද්දී වාට ඔටෝ ෆෝකස් පහසුකම හම්බ වෙනවා. ඒ වගේම තමයි පෝර්ට්‍රේට් මෝඩ් එක, නයිට් මෝඩ් එක, ප්‍රෝ මෝඩ් එක, AI scene detection පහසුකම සහ ඉතින් වාට continuous and shooting මෝඩ් එක, panorama මෝඩ් එක, face detection පහසුකම, එතකොට HDR වගේ පහසුකම සහ ISO settings සහ scene මෝඩ් එක සහ tireless මෝඩ් එක සහ touch focus සහ ඉතින් වාට wide balance settings වගේ මෝඩ් එක ඉතින් අපිට ෆෝන් දෙකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ zoom පහසුකම් පැත්තෙන් වාට 10x දක්වා device දෙකෙම අපිට zoom පහසුකම smartphone දෙකෙන් වාට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට video recording පහසුකම් මගේ යාළුවෝ ෆෝන් දෙකටම 4K 30fps දක්වා උපරිම quality එකක් smartphone දෙකටම ලැබෙන අතර selfie කැමරාව යාට මෙගාපික්සල් 32ක වගේ එන lens එකක් තමයි හම්බ වෙන්නේ. මෙගාපික්සල් 32ක aperture f2.2 වගේ එන lens එකක් තමයි මගේ යාළුවෝ smartphone දෙකටම ලැබෙන්නේ. ඊට අමතරව selfie video පැත්තෙන් වාට 4K 30fps දක්වා selfie video පැත්තෙන් වාට smartphone දෙකටම ලැබෙනවා. sensor වගේ දේවල් කතා කරද්දී මගේ යාළුවෝ smartphone දෙකට NFC support කරනවා. ඊට අමතරව sensor වාට in display fingerprint scan දෙක තමයි මගේ යාළුවෝ smartphone දෙකටම තියෙන අපිට ගොඩාම fast වගේ බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඒ වගේම තමයි accelerometer එක, gyroscope, compass සහ barometers වගේ sensors වලින් යුක්තව smartphone දෙකටම එතකොට බැටරිය device දෙකටම බැටරිය පැත්තෙන් කතා කරද්දී වාට මිලියම්පියර් 5000 බැටරි කැපැසිටි එකක් මගේ යාළුවෝ ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන අතර හොඳ බැටරි කැපැසිටි එකකින් යුක්තව 25 watt fast charging වලින් යුක්තව තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම අන්තර්ගත වෙන්නේ charging speed එක විදිහට. ඉතින් මම හිතනවා ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන වෙනස්කම් කොහොමද කියන එක ගැන ප්‍රධාන කරුණු කොහොමද කියන එක ගැන වට අයිඩියක් ගන්න පුළුවන්කම තියෙන්න ඇති කියන එක පිළිබඳව මගේ යාළුවෝ වඩාත්ම සුදුසුම ෆෝන් දෙකම කම්පෙයාර් කරද්දී වඩාත්ම බෙස්ට් ස්මාර්ට්ෆෝන් එක තමයි Galaxy A54 5G ස්මාර්ට්ෆෝන් එක නේද කියන එක ගැන වට අයිඩියක් ගන්න පුළුවන්කම තියෙන්න ඇති. ෆෝන් දෙකේම ප්‍රයිස් එක පහළ කමෙන්ට් බොක්ස් එකෙන් වාට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර ඔයා වීඩියෝ බලද්දී ප්‍රයිස් එක චේන්ජ් වීමකින් සහිතව යම් තාක් දුරට අයිඩියා එකක් ගත්තා නම් channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න මගේ යාළුවෝ. ඒ වගේම තමයි like එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මගේ යාළුවෝ මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් රිවිව් එකකින් එනවා. ඉතින් ඔක්කොටම බුස්සන්නේ ඩිස් වීටාගේ පරිස්සමෙන්ම ඉන්න